සතර වියත් රඹ කඳ කපමින් මැන විතරගේ ගැබ සොලෝ සක් දැන බෙදෙමින සතර කොනට බැඳී කුසුල් නියම වෙන සතර කොනට මල් ගොටු සතරක් ගෙන. නමෝ නමස්තෝ වත්නගා වැඳ පැතින් සැලකර සිටින්නේ 84,000ක් ඝන කඩ මහා බුල් පොළව ආශ්‍රිතව දස දිග අරක්ගෙන පෘථිවි රස ඕජාවෙන් සෑහීමට පත්ව මුක්තා මාණික්‍ය වෛඩූර්ය ගෝමේද වජෝ විද්‍රම පද්මරාග මරකත ඉන්ද්‍රනීල නවමිනි රත්නයන්ටද දිවැස්සලා උත්තුංග භූමි නිශ්‍රිත සකල විදි සුවිශාල නයික ගුණ රුසින් විස්තෘත භූමි වස්තුන් ආරක්ෂිතව ඉන්ද්‍රය අග්නිය යාමය්‍ය නෛරුත්‍ය වාරුණ්‍ය වායව්‍ය සෞම්‍ය යන අෂ්ට දිසාවෙන් අරක්ගෙන වඩ වාසය කරන අෂ්ට භෛරවයන් වහන්සේලාට සැලකර සිටින්නේ මෙම භූමි කොරටුවේ සසර මායින් සතර අනුදෙසා තුල ඉඩහරවා යක්ෂ භූත ප්‍රේත පිශාචාදීන් පළවා ආරක්ෂා කර දී වැඩ වදාරන සේක්වා. තවද දසරාෂ්ට විරූಢ විරූපාක්ෂ වෛශ්‍රවණ යන නමින් ප්‍රසිද්ධව සතර දිග අධිපතිව වැඩ වාස්ථානය කරන සිව්වරම් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේලාගේද අනනාමයට සැලකර සතර දිග් ඇතුළුව අනුදිග් පුරා බලය පතුරවා නිත්‍ය වාසිත මහා භෛරවාය සංහාර භෛරවාය අසිනාග භෛරවාය රූරු භෛරවාය රුද්‍ර භෛරවාය කාල භෛරවාය කෝධ භෛරවාය චාමුණ්ඩ භෛරවාය යන විශිෂ්ට නාමෝපලංකිත අෂ්ට භෛරවයන් වහන්සේලාට සැලකර සිටින්නේ මෙසේ නම කර භාර කර දෙන කුසුම් මාලාවන් බලා භාරගෙන මෙකී කඩයිම් සසර ඇතුළත සකල භූමිය ඉඩ හරවාදී සකලෝපද්‍රවයන් නිෂ්කලංකරණය කර ස්වර්ණ රජත මුක්ත මාණික්‍යාදී සාරදන නෑර දෙන බාර දෙන ලෙසින් මන් බැතින් අත් යුගත් හිස් මුදුන් දී කියන්නෙමි. එසේ මං අෂ්ට දිසා අධිපතීන් අෂ්ට භෛරවයන් වහන්සේලා සමග උදවත් ලැබීමට වරන් ලද ආකාසාධිපති ආතාල භෛරවාය පාතාලාධිපති පාතාල භෛරවාය යන ඔබ දෙදෙනා වහන්සේ සමග දස දෙනා වහන්සේලාට මෙවැනි පුදනු ලබන පිණිස ආමන්ත්‍රණ ආරාධනය කර සිටින්නේ. එසේ එයින් මෙහි බැස මෙකී භූමි ඉඩ හරවා අට දිග උඩ දිග දස දිග ආරක්ෂා කර දී වදාරන සේක්වා. වෛරව දෙවියනේ නාමයයි වැඳ කියන්නේ වරද නොම වන්නේ දුටන් වරදන් සමාවන්නේ. යක්රුව දෙවිරුව දෙකක් දරාගෙන ඔටුනු පැළඳි හිස දෙකක් මවාගෙන සුරතට මහරුකකුත් නොදුරාගෙන මෙලෙස බහිරව දෙවිරුව කියමින රන් කඟ පතවම් මත නොලැසියා ගෙලවට නවමිනි මල සතේයා තුන් නෙත් මවමින් රුදුරු හඬේයා. බහිරව දෙවිරුව මෙලෙස තිබේ. තබමින් ගරු භෝජනගෙන පුදටා ගසමින් ගගනය මිනිනාද ඝෝෂටා.